අදාපි මේ පොළගව නිදහස් කරන්නේ දාහා විදියට සලකගෙන මොකද මීට පෙර 999ක් සත්තු අපේ මෙතන නිදහස් කරලා තියෙනවා ඉතින් ඒ නිසා ඒ විශේෂත්වයත් එක්ක තමයි අපි අද වීඩියෝ එක ඔයගොල්ලොත් එක්ක බෙදාගත්තේ एकम तव यालुवेक्यावत् निधास्कन्हदे पुलग एक्कम मेयावत् अरगनावे मेयावत् अपि कैलेटम उदाहरिमु एतकोट मे दास् एक श्रीलंकावे जीवत्वन पोलोन् विशेष अतर वेडियेन्म वर्धने वन पोलोन् वर्गे तमाई तित् पोलंगा सामान्येन तित् पोलंगा सेंटीमीटर 150ක් පමණ වර්ධනය වෙනවා මෙම සර්පයාගේ හිස ත්‍රිකෝණාකාර හැඩයක් ගන්නවා තවද සර්පයාගේ හිස කුඩා කොරපතු වලින් ආවරණය වෙලා තියෙනවා හිසෙහි මැද ත්‍රිකෝණාකාර තද දුමුරු පැහැති ලපයක් දැක ගන්න පුළුවන් එම ලපයට දෙපසින් සුදු පැහැයට හුරු ඉංග්‍රීසි V හැඩයට යවුන රේඛා දෙකක් පිහිටලා තියෙනවා. නාසය ප්‍රදේශයේදී එම රේඛා දෙක එක්වන ආකාරයට අපිට දැක ගන්න පුළුවන්. තිත් පොළගාගේ විශාල නාස් කොරලයක් හා නාස් සිදුරක් පිහිටලා තියෙනවා. ශරීරයේ උදරය සුදු හෝ ලා කහ පැයක් ගන්නවා. තිත් පොළගාගේ ශරීරයේ ලපපේලී තුනක් අපිට දැක ගන්න පුළුවන් 32ක් 34ක් අතර ලප ප්‍රමාණයක් එක පේලියකට අන්තර්ගතව තියෙනවා විටක කළු පැහැයක් ගන්නා ලපයේ මැද සාමාන්‍යයෙන් ලහ පැහැයකට හුරුයි තිත් පොළඟා ජීවත් වන්නේ උස් කඳුකර ප්‍රදේශයේ හැර ලංකාවේ සියලු ප්‍රදේශ පුරා විසිරී ජීවත් වෙන සත්වේ අනිත් සර්පයෙන් මෙන් මෙම සර්පයාද දිඩාපත් උණු කොළරොඩු ගල්වැටි ආදී ස්ථානවල ජීවත් වෙන්න ප්‍රියතාවයක් දක්වනවා තිත් පොළඟාගේ උත්පත්තිය මෙලෝකේට තිත් පොළඟා බිහි වෙන්නේ පැටවුන් මගින් ගැහනුසතා වරකට පැටවුන් 20ත් 35ත් අතර ප්‍රමාණයක් බිහි කරනවා. ඔබ දන්නවා සර්පයෝ විශාල ප්‍රමාණයක් මෙලවට බිහිවන්නේ බිත්තර වලින්. හැබැයි තිත් පොළඟ මෙලවට බිහිවන්නේ පැටියෙක් විදිහට. තිත් පොළඟාගේ ආහාර රාත්‍රී කාලයේදී ආහාර සොයා යෑම තිත්පොළඟාගෙ සාමාන්‍ය සිරිත තිත්පොළඟාගෙ ආහාරයේ වන්නේ මීයන් කුරුළු පැටවුන් ගිම්බන් හූනන් කටුස්සන් සිකුරුන් ආදී සතුන් ප්‍රධාන වශයෙන් ගන්න පුළුවන් නමුත් සර්පයාගේ විශාලත්වයත් සමග එයාගේ ගොදුරත් ටිකෙන් ටික විශාල වන්න පුළුවන් ප්‍රතිශතයක් ලෙස 143ක් පමණ ප්‍රමාණයක් තිත්පොළඟා දෂ්ටනය නිසා ශ්‍රී ලංකාවේ මරණ වාර්තා වෙනවා වෙනස් විදිහකට කිව්වොත් ලංකාවේ වැඩිම මරණ ප්‍රමාණයක් සිදුවන්නේ තිත්පොළඟාගේ දෂ්ටනය නිසා දිගින් වැඩිම දල පිහිටි ශ්‍රී ලාංකික සර්පයා තිත්පොළඟාවේ විස ග්‍රන්ථිය තුල මිනිස් රුධිර සංසරණ පද්ධතිය විනාශ කිරීමට හැකි විෂ අන්තර්ගතව තියෙනවා. එම නිසා තිත් පොළඟා දෂ්ටණය නිසා අවසානයේදී මරණය වත් සිදුවිය හැකි. තිත් පොළඟෙකු අපිට දෂ්ට කළොත් රුධිර සංසරණ පද්ධතිය ඒ විෂ වලින් විනාශ කරන්න පටන් ගන්නවා. ඒ වගේම තමයි ඊළඟට රතු රුධිර සෛල විනාශ කරනවා. ඒ වගේම ආහාර ගිලීමේ අපහසුතා ඇසිපිය
කඩා වැටීම වපරය ඇතිවීම වකුගඩු ක්‍රියා විරහිත වීම මේ ආදී රෝග ලක්ෂණ මේ දෂ්ටණය කළ පුද්ගලයාට ටිකෙන් ටික ඇතිවන්න ගන්නවා ඒ වගේම හෘදේ ක්‍රියාකාරීත්වය නතර වීම නිසා රෝගියා අවසානයේදී මරණයට පත් වෙනවා ගස්වැල් ඇලදොල ගංගා ගිරිසිකර පර්වත මේ පරිසරයේ විසෙන සතුන් ඒ හැම දිනාටම ඔබේ දයාව දක්වන්න